ලෝක වර්ගය ලෝකයේ ගැන වදාළ කොටස පළවෙනි ගාථා රත්නය ලාමක කාම සම්පත් හොය හොයා යන්න ඕනේ නෑ ප්‍රමාදයට එක්ක එකතු වෙන්න ඕනේ නෑ මිත්‍යා දෘෂ්ටියක් ලං කර ගන්න ඕනේ නෑ සසර ගමන දික් කර ගැනීම කිසිසේත්ම ඕනේ නෑ ජේතවනාරාමේදී කුඩා සාමණේර නමක් අරඹයාව දාල ගාථාවකි දෙවන ගාථා රත්න අලසකමින් නැගී සිටින්න ඕන අප්‍රමාදීව කටයුතු කරන්න ඕන සුචරිත ධර්මෙහි හැසිරෙන්න ඕන ධර්මෙහි හැසිරෙන කෙනා මෙලොව පරලොව දෙකේම සුවසේ ඉන්නවා නිග්‍රෝධාරාමේදී සුද්ධෝදන මහරජු අරඹයාව දාල ගාථාවකි තුන්වන ගාථා රත්නය සුචරිත ධර්මෙහි හැසිරෙන්න ඕන කිසිසේත්ම දුෂ්චරිතේ හැසිරෙන්න ඕන නැහැ ධර්මයේ හැසිරෙන කෙනා මෙලොව පරලොව දෙකේම සුවසේ ඉන්නවා ජේතවනාරාමේදී තුල්ලතිස්ස තෙරුන් අරඹයාව දාල ගාථාවකි හතරවන ගාථා රත්නය සිඳී මිදී යන දියබෙබුලක් දිහා බලනවා වගේ ලෝකය දිහා බලනකොට සැනකින් මැකී යන මිරිඟුවක් දිහා බලනවා වගේ ලෝකය දිහා බලනකොට ඔය විදිහට ලෝකය දිහා බලනකොට ඒ කෙනාව මාරයාට පේන්නේ නෑ ජේතවනාරාමේදී පන්සීයක් භික්‍ෂූන් අර්භයාව දාළ ගාථාවකි පස්සන ගාථාරත්න එන්න ඇවිත් බලන්න මේ ලෝකයේ ඇත්ත ස්වභාවය දිහා විචිත්‍ර විදිහට සරසලා තියෙන රාජකීය අශ්වරථයක් වගේ අඥාන පිරිස මේ විලාසිතාවට සම්පූර්ණයෙන්ම අහු වෙනවා නමුත් මේකේ යථාර්ථය අවබෝධ කරපු උදවිය නම් මේ ලෝකෙත් එක්ක කිසි ගනුදෙනුවක් කරන්නේ නැහැ ජේතවනාරාමේදී අභිරාජ කුමාරයා අරභ්‍යා වදාළ ගාථාවකි හයවෙනි ගාථා රත්නය යම් කෙනෙක් බාහිර කටයුතු කරමින් ඉඳලා බණ භාවනා කිරීම ප්‍රමාද කරමින් ඉඳලා පස්සේ කාලෙක ඒ බාහිර කටයුතු අඩු කරනවා අප්‍රමාදී වෙනවා ඒ තැනැත්තා තමයි වලාකුලින් තොර අහස් කුස පුරා බබලන පුන්සඳක් වගේ මේ ලෝකේ එළිය කරන්න. ජේතවනාරාමේදී සම්මුඤ්ඤිනී තෙරුන් අරඹයාව දාල ගාථාවකි. හත්වන ගාථා රත්නය යම් කෙනෙක් තමන් කරපු පව් ආර්ය මාර්ගයේ ගමන් කිරීම නිසා උපදවාගත්තු කුසල් බලයෙන් වහල දානවා නම් ඔහු මේ ලෝකය ආලෝකමත් කරනවා වලාකුලින් මිදිලා අහස් කුස එළිය කරන පුන්සඳක් වගේ ජේතවනාරාමේදී අංගුලිමාල තෙරුන් අරඹයාව දාල ගාථාවකි
අටවන ගාථාරත්නය. මේ ලෝක සත්වයා මෝඩකම නැමැති අන්ධභාවයෙන් අඳුරු වෙලා ඉන්නේ. ඉතාම ටික දෙනෙක් තමයි යථාර්ථය දකින්නේ. කුරුල්ලු වැද්දාගේ දැලෙන් නිදහස් වෙන්නේ කුරුල්ලෝ ටික දෙනයි. අන්න ඒ වගේ සුගතිය උපදින්නේ ටික දෙනයි. අග්ගලාව චෛත්‍යයේදී පේසකාර දුවරබයා වදාළ ගාථාව. නවවන ගාථාරත්නය. හංසයෝ අහසේ පියාඹා යනවා. ඉර්ධිමත් රහතන් වහන්සේලාත් අහසින් වඩිනවා. ඒ නුවණැති මුනිවරු සේනා සහිත මාරයාව පරදවලා මේ ලෝකිනුත් නිදහස් වෙලා නිවනට වඩිනවා. ජේතවනාරාමයේදී භික්‍ෂූන් තිස් නමක් අර්භයා වදාළ ගාථාවකි. දසවන ගාථාරත්නය. සත්‍යවාදී බවනම් වූ එකම එක ගුණධර්මය පවා ඉක්මවා ගිහින් බොරු දොඩවන කෙනෙකුට පරලොව ගැන කිසිම හැඟීමක් නෑ. ඒ නිසා ඔහුට කරන්න බැරි පාපයකුත් නෑ. ජේතවනාරාමයේදී චිංචමාණිකාව අරභයා වදාළ ගාථාවකි. එකොළොස්වන ගාථාරත්නය. මසුරුකම් කරන අය කවදාවත් දෙව්ලොව යන්නේ නෑ. අසත්පුරුෂයෝ කවදාවත් දන්දීම ප්‍රශංසා කරන්නේ නෑ. දන්දීමක් අනුමෝදන් වීම වුවත් කරන්නේ ප්‍රඥාවන්තයෙක් තමයි. පරලොවදී සැප ලබන්න ඔහුට ඒකමයි හේතු වෙන්නේ. ජේතවනාරාමයේදී කොසල් රජුගේ අසද්දුෂ්ට මහා දානය අරභයා වදාළ ගාථාව. දොළොස්වන ගාථාරත්නය. මුළු පෘථිවියම ජයගෙන චක්‍රවර්ති රජ කෙනෙක් වෙනවාටත් වඩා, දෙව්ලොව උපදිනවාටත් වඩා, සකල ලෝකයාටම අධිපති වෙනවාටත් වඩා සෝවන් ඵලයට පත්වීමමයි උතුම්. ජේතවනාරාමයේදී අනේ පිඬුසිටුතුමාගේ කාලනම් පුතා අරභයා වදාළ ගාථාව. දහතුන්වැනි ලෝක වර්ගය නිමාවිය. ලෝකය ගැන වදාළ කොටස නිමාවිය.